ආයුබෝවන්. මම සමීර පෙරේරා. 2027 උසස් පෙළ අලුතෙන්ම පටන් ගත්ත ඔන්ලයින් ක්ලාස් එක කරන අතරතුරේ තමයි මේ පණිවිඩය කියන්නේ. හැබැයි මේ පණිවිඩය 2025 උසස් පෙළ කරන ආදරණීය දුවලා පුතාලාට. 2025 උසස් පෙළ කරන්න හරියටම තව මාස 6කට ආසන්න කාල සීමාවක් තියෙනවා. ඔය මාස 6කට ආසන්න කාල සීමාව ඇතුලේ මේ වෙනකොට ඔයාට තාමත් හරියට ප්‍රශ්න පත්‍රයකට උත්තරයක් ලියා ගන්න හැකියාවක් නැද්ද? තියරිය හරියට තිතට කරගන්න විදිහක් නැති වුණාද? රිවිෂන් එකකට සම්බන්ධ වුණත් නැති වුණත් රිවිෂන් එකකින් වෙන්න ඕනි වැඩ ටික ඔයාට තාම හරියට වෙලා නැද්ද? සමහර විට මේ වෙනකොට වැරද්ද ඔයාගේ අතේ වෙන්නත් පුළුවන්. ඔයාගේ වටපිටාවේ ඔයාට සන්නිවේදනය සහ මාධ්‍ය අධ්‍යයනයට අදාළව හම්බ වෙච්ච කරුණු වල වෙන්නත් පුළුවන්. කොහොම වුණත් 2025 උසස් පෙළ කරන්න ඉන්න ඔයාට සම්පූර්ණයෙන්ම තියරි කවර් කරගෙන රිවිෂන් එකක් කරගෙන ප්‍රශ්න පත්‍ර වලට උත්තර ලියන ගමන් ටයිමින් හදාගන්නත් පුළුවන් විදිහේ අලුත්ම අලුත් ස්පීඩ් රිවිෂන් කෝස් එකක් අපි පටන් අරන් තියෙනවා. හීන දිනන්න අත ළඟ තියෙන මේ මාස 6කට ආසන්න කාල සීමාව ඇතුලේ 12 ශ්‍රේණියට අදාළව හදපු ප්‍රශ්න පත්‍ර කට්ටල 6කුත් 13 ශ්‍රේණියට අදාළව හදපු ප්‍රශ්න පත්‍ර කට්ටල 6කුත් අපි තියරි රිවිෂන් කරුණු මතක් කරන ගමන් ටයිමින් තියාගෙන මේ පන්තියේදී ලියනවා. ඔයාට මේ පන්තියේදී සම්පූර්ණ විෂය නිර්දේශය ආවරණය කරන විදිහට සකස් කරපු MCQ 500කටත් එහායින් තියෙන බහුවර්ණ ප්‍රශ්න පත්‍ර පොතක්, සම්පූර්ණ විෂය නිර්දේශයේම තියෙන කරුණු කෙටියෙන් ගොනු කරලා හදපු පාඩම් 12ටම අදාළ ෂෝට් නෝට් කලෙක්ෂන් එකක්. ඒ විතරක් නෙවෙයි, විශේෂයෙන්ම ඔයාට හම්බ වෙනවා 2010 අවුරුද්දේ ඉඳලා මේ අවසාන උසස් පෙළ වෙනකන් පාඩමෙන් පාඩමට අවුරුද්දෙන් අවුරුද්දට MCQ නම් MCQ, රචනා නම් රචනා විදිහට වර්ගීකරණය කරලා සකස් කරපු පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර එකතුවක්. සම්පූර්ණ පැකේජ් එක මිලදී ගන්න විදිහක් නැත්තම් ඔයාට මාසිකව ගාස්තු ගෙවීමේ ක්‍රමයට මේ සම්පූර්ණ එකතුව මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. උඩ තියෙන විස්තරේ හොඳට කියවන්න. මේක පේපර්ස් වලින් කරන ක්ලාස් එකක් නිසා මේ පන්තියට සම්බන්ධ වුණොත් වැදගත් වෙන්නේ පේපර්ස් ලියන්න හරියටම දන්න, තියරි මේ වෙනකොට හරියටම දන්න ළමයින්ට විතරද? කිසිසේත්ම නෑ. මේ පන්තියේ ඒකට යන සම්පූර්ණ වැඩ පිළිවෙලක් ඔයත් එක්ක අපි බෙදා ගන්න. විභාගෙට තව මාස 6යි. ඔයාට ජීවිතේ දිනන්න තව මාස 6ක් තියෙනවා. ඔයාගේ අම්මගේ තාත්තගේ හීනවලට පණක් දෙන්න තව මාස 6ක් තියෙනවා. ඔයා ආස කරන රස්සාව කරන ගමන් ඔයාගේ ටාගට් එකට යන්න පාර හදාගන්න තව මාස 6ක් තියෙනවා. තව මොනවද? අද ඉඳන්ම මුල ඉඳලම එකතු වෙන්න. හරියටම මැයි මාසේ 5 වෙනිදා සඳුදා දවසේ රාත්‍රී 7 ඉඳන් අපි වැඩ පටන් ගන්නවා. කියන්න අමතක වුණා. මේ ක්ලාස් එක තියෙන්නේ ඔන්ලයින් නිසා ලංකාවේ රටේ කොහේ හිටියත් ඔයාට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. සඳුදා, අඟහරුවාදා සහ බ්‍රහස්පතින්දා කියන දවස් තුනම අපි මේ වැඩේට වෙන් වෙන් වශයෙන් වෙන් කරලා තියෙනවා. රෙකෝඩින්ග්ස් ගන්නත් පුළුවන්. අවශ්‍ය අවස්ථාවන් වලදී විතරක් පාවිච්චි කරන්න. විභාගෙට මාස 6ක් තියෙන නිසා පුළුවන් තරම් සජීවීව පන්තියට සම්බන්ධ වෙලා මේ ගේම් එක දිනන්නම ප්ලේ කරන්න. ඔයාගේ නම, පාසල, ලිපිනය, දිස්ත්‍රික්කය වගේ විස්තරත් එක්ක අපේ ඔන්ලයින් ස්පීඩ් රිවිෂන් එකට සම්බන්ධ වෙන්න ඕනේ කියලා මෙන්න මේ නම්බර් එකට WhatsApp message එකක් එවන්න.